අයිබෝන් සුපුරුදු පරිසරයක නොවුනට අලුත් අත්දැකීමක් එකයි අපි අද මේ කතා බහට එක්වන්නේ. ක්‍රිකට්. මම හිතන්නේ කොවිඩ් වසංගතයත් එක්ක ක්‍රිකට් අපිට අමතක වුණා. එහෙම නැහැ. ලෝකයේ මේ වසංගතයත් එක්කම ඊට සරලන ආකාරයේ පසුබිමක් සකස් කරමින් ක්‍රිකට් ව්‍යාප්ත වෙනවා. අද අපි අලුත් විදිහකට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ T20. මාතක ඉන්නවා තවත් සහෘදයන් තිදෙනෙක්. දර්ශන, ඒ වගේම මංජුල, ඒ වගේම ක්ලිෆර්ඩ්. කොහොමද දර්ශන? අලුත් තොරතුරු. හොඳයි හිෂන්, හොඳින් ගෙවාගෙන යනවා. මම දන්නේ මංජුලත් කාර්යබහුල පරිසරයක ඉන්නේ. අලුත් පොතක් කියම ලියන්න උත්සාහ කරේ නැද්ද? මලුනේ ලබන අවුරුදු දිහාට අලුත් දෙයක් එන්න දාම්. Oh, yathar Clifford uth tinna mම හිතන්නේ Clifford, I think you also very much busy in these days. No? Busy trying to get used to the new normals. But anyways, having said that, the T20 and the cricket fever is just on, and it's something like nice that we're doing to talk about that. And hopefully this will bring a lot of joy to the viewers. Most of all of us, we are very much tied up with work and pretty much hope bound, and this is something going to be interesting and very useful and very, very, very exciting. Darshana, දැන් අපි මේ කතාවේදී T20 ගැන කතා කරනකොට මම හිතනවා මංජුලත් එක්ක පොඩ්ඩක් කතා කරලා මොකද මේ අතීතයේ සිදුවීම් ගැන මංජුලට තරම් දැනුමක් මයිලේ තියෙනවද කියලා සැකයක් තියෙනවා. මොකද ඔව් තාම සංක්ෂිප්තව මේ අතීත සිදුවීම් ගැන කතා කරනවා. මංජුල, අපි මේ T20 ඉතිහාසය ගැන මොකද ටෙස්ට් එක්දින තරඟ අපි ටිකක් අපි දවස් 5ක් ඉන්නවා ටෙස්ට් තරඟයක ප්‍රතිඵලයක් ඉවර කරගන්න. ඒ වගේම දවසක්ම බලන් ඉන්නවා එක්දින තරඟයක ප්‍රතිඵලය ඉවර කරගන්න. නමුත් මේක ටිකක් වෙනස්. පැය කිහිපයක් ඇතුළත ඉතාමත් තීව්‍ර තරඟයකින් පස්සේ ජයග්‍රාහකයෙක් වෙනවා. මුල ගැන පොඩ්ඩක් කතා කරමු. නිකන් ඉන්න ගමන්. ඉතින් මම මේ ලෝකෙට දැන් ටෙස්ට් ක්‍රිකට් නේ ලෝකේ බොහෝ දෙනා ආස කරපු ඇලුම් කරපු හොඳම ක්‍රිකට් ටෙස්ට් ක්‍රිකට් කියලා ක්‍රියාත්මක වෙද්දී මේ ටෙස්ට් වලින් ඔබට දැන් ඉස්සර ටෙස්ට් තරඟයක් ක්‍රියාත්මක වෙද්දී අතරමැද දවසක විවේක දිනයකුත් දුන්නා. ඒ විදිහට තමයි ටෙස්ට් තරඟයක් ක්‍රියාත්මක වෙන්නේ. බොහොම නිවිසන සිල සාමාන්‍ය ටෙස්ට් තරඟයක දවසේ රකුණු 200ක් විතර ගහනවා කියන්නේ බොහොම සාමාන්‍ය හොඳ දෙයක් දවසටම. හැබැයි මේක ටික ටික ගිහිල්ලා එක්දින ක්‍රිකට් පටන් ගන්නවා. 1.75 ප්‍රථම ලෝක කුසලානේ තියෙනවා. ඒකත් පන්දු වාර 60කට සීමා වෙනවා. ඊට පස්සේ ඇවිල්ලා පිචාම ක්‍රිකට් අපි දිවා රාත්‍රී ක්‍රිකට් තරඟෙනවා. දැන් දිවා රාත්‍රී ක්‍රිකට් තරඟ වලට අර ටෙස්ට් ක්‍රිකට් වලට ඇලුම් කරපු කොටින්ම එංගලන්තය, ඕස්ට්‍රේලියාව වැනි රටවල් මුලින්ම වැඩි කැමැත්තක් තිබෙන්නේ නැහැ. හැබැයි ඕස්ට්‍රේලියාවේ කිරිපැක තමයි පිචාම ක්‍රිකට් සංස්කෘතිය ලෝකයට හඳුන්වා දෙන්නේ. වයිවර්ණ ඇඳුම්, වගේම විදුලි ආලෝක ධාරා. හැබැයි ක්‍රිකට් වල මහා ගෙදර උපන් ගෙදර ලන්ඩනය ඒ වැඩි මේ ගැන සැලකුවෙම නැහැ. ඒ නිසාම ඔවුන් විශේෂයෙන්ම මේ දිවා රාත්‍රී තරඟ වෙනුවෙන් ක්‍රීඩාංගන සකස් කිරීම ප්‍රමාද වෙනවා. ලංකාව තමයි දකුණු මේ ආසියානු කලාපයෙන් ප්‍රථම දිවා රාත්‍රී ක්‍රිකට් ක්‍රීඩාංගනය හදන්නේ ආර්.පී. දාස් ක්‍රීඩාංගනය 1992. හැබැයි ඔහුම ගිහිල්ලා 92 ලෝක කුසලානයත් එක්ක ලෝකයේම ICCත් වැළඳ ගන්නවා මේ දිවා රාත්‍රී ක්‍රිකට් සංස්කෘතිය, වයිවර්ණ ඇඳුම් කියන දේ. ඔහුම ඇවිල්ලා මේකත් ටිකක් දිග වැඩි. දැන් ටෙස්ට් තරඟ වලට එරෙහිව නැත්නම් ටෙස්ට් තරඟ දවස් 5ක් 6ක් ඇදෙද්දී විවේක දිනයක් දීලා තියෙද්දී එහෙම තියෙද්දී තමයි එක්දින තරඟ පටන් ගන්න. හැබැයි එක්දින තරඟත් තවසම මේක වැඩි. මේ පාපන්දු තරඟ, රග්බි තරඟ, හොකි තරඟ වගේ ඉක්මනට ඉවර වෙන විදියක් නැද්ද කියලා ලෝකයා කල්පනා කරන්න ගත්තා. හැබැයි කවුරුත් හිතුවේ නැහැ මේ 2020 ක්‍රිකට් මෙච්චර ප්‍රචලිත වෙයි, ජනප්‍රිය වෙයි කියලා. හොඳම නිදර්ශනය දෙන්නම්. ලංකාව පළමු වතාවට 2020 තරඟයක් ජාත්‍යන්තර ක්‍රීඩා කරන්නේ 2006 එංගලන්ත තරඟ සංචාරයේදී. මාවන අතපත්තු ආබාධයට ලක් වීම නිසා මහේල ජයවර්ධනට කණ්ඩායමේ නායකත්වය එනවා. ඊට පස්සේ 5.0ක වාර්තාගත ජයග්‍රහණයක් මහේල එංගලන්ත භූමියේදී ශ්‍රී ලංකාවට එක්දින තරඟාවලිය තිරණ කරනවා. මේකත් එක්ක 2020 තරඟයේ ශ්‍රී ලංකා කණ්ඩායම යනවා
පළමු 2020 තරගයේද. හැබැයි 2020 තරග මෙච්චර ජනප්‍රිය වෙයිද මේකට වැදගත්කමක් එයිද මේකට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම පවා සූදානම්ව නොසිටිය බවට හොඳ උදාහරණයක් දෙන්නේ මේ තරගයේදී විවේක ගන්නනවා ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රමුඛතම පන්දිය වන්නත් දෙපළ චමින්ද වාස්වයි මුත්තයා මුරලිදරන්වයි. මොකද මේකට තරම් වැදගත්කමක් එයි කියලා හිතුවේ නෑ. සනත් ජයසූරිය ලකුණු 40 ගණනක් ලබාගෙන පන්දුවේමින් කඩලු දෙකකුත් ලබාගෙන ප්‍රථම 2020 තරගයේදී ශ්‍රී ලංකාවට ජයග්‍රහණය ගෙන දුන්නා. ඉතින් ලෝකයාවත් හිතුවේ නෑ ශ්‍රී ලංකා කණ්ඩායමවත් හිතුවේ නෑ මේක මට මේ පහු කාලෙක ශ්‍රී ලංකා කණ්ඩායමේ ඒවකට මේ තරග සංචාරයට එකතු වුණු ක්‍රීඩකෙක්ම කියපු කතාවක්. අපි චමින්ද වාස්තුයි මුරලිදරන්වයි රෙස්ට් කරවලා තමයි පළවෙනි 2020 තරගයට ක්‍රීඩා කරේ. ඒක මෙච්චර දුර යයි කියලා කවුරුත් හිතුවේ නැති නිසා. මේ තමයි අපි ඉතිහාසය සැකවින් කිව්වොත්. දර්ශන නිහඬව ඉන්නවා. මම හිතන්නේ මං කියවනේ දැන් මංජුලගේ ඉතිහාසය අවුස්ස ගන්න කිව්වොත් රසවත් කතාවක් බොහෝයක් තියෙනවා. අපි අද පළවෙනි දවසේ ඉඳලා පොඩි විරාමයක් තියලා ක්‍රම එකක්. මොකද අපිට ගොඩාක් දේවල් මංජුලත් එක්ක කතා කරනවා. දර්ශන දැන් අපි මේ 2020 ඉස්සෙල්ලා සය සමාජික ක්‍රිකට් තරගාවලියක් තිබුණා 6 සයිට් එකක්. ඒකත් එක්තරා විදිහක පොඩි කෙටි තරගාවලියක් නේද? අව පදෝර 6යි. මේක කොහොමද ගලපගන්නේ මෙතනදී T20 එකත් එක්ක? ඉෂාන් මං ඒ ගැන කියන්න කලින් මංජුල ගැන පොඩ්ඩක් කියන්නම්. මංජුල අට්ටාලේ කියන පොත ලියනවානේ. ඒ අට්ටාලේ කියන පොතත් හරිම රහයි. ඒකේ වචන ඔහු දැකපු දේවල් අර සාහිත්‍යමය වශයෙන් ගොඩනගපු දේ හරිම ලස්සනයි. ඒ වගේම කියන්නේ ක්‍රීඩා සාහිත්‍යයේ ලුණු ඇඹුල් තියෙනවා මංජුල ගැන. කවුරුත් හිතන්නේ නැති පැත්තකින් කවුරුත් හිතන්නේ නැති කෝණයකින් දකිනවා මංජුල. ඒ වගේම මංජුල කතා කරනකොටත් මේ මොන තරම් වෙලා අහගෙන ඉන්න පුළුවන්. හරි. අපි හිෂන් අපිට මතකයි මේ සය සමාජික ක්‍රිකට් කියන්නේ ඔබට මතක ඇති 90 දශකයේ අපි පාසල් ක්‍රීඩා පිට ඉන්න කාලේ මේ කොළඹ වෙස්ලි විදුහල විසින් හොඳ තරගාවලියක් සංවිධානය කළා. එවකට මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන්ට ඒක යම් ආකාරයක මහා වටිනා දෙයක්. පාසල් ක්‍රිකට් තරගවාරයේ ආරම්භ වෙන්නට කලින් තමයි මේ තරගාවලිය පැවැත්වෙන්නේ. එතකොට තමන්ගේ කණ්ඩායමේ ඉන්න ක්‍රීඩකින් 8 දෙනයි මේ තරගාවලිය සඳහා සහභාගී වෙන්නේ. කණ්ඩායමේ ඉන්න අනෙකුත් ක්‍රීඩකයන්ට ප්‍රේක්ෂකයන් බවට පත් වෙන්නට සිද්ධ වෙනවා. ඉතින් මේ තරගාවලියට ක්‍රීඩා කළ හොඳින් දක්ෂතා දැක්වීම තුළ ඔවුන්ට පාසල තුලත් ඒ වගේම ඉදිරි තරගවාරය තුලත් යම් ආකාරයක ආකර්ෂණයක් දිනා ගන්නට හේතු වුණා. ඊට කලින් අපි දැක්කා ඔබට මතක ඇති මංජුලා හිෂාන් මේ අරවින්ද සිල්වා, අර්ජුන රණතුංග, සනත් ජයසූරිය හොංකොං සය සමාජික ක්‍රිකට් තරගාවලියට එකතු වෙලා ශ්‍රී ලංකාවෙන් ශූරතාව දිනාගත්තා. ඒ වගේම ඩබල් විකට් ටූර්නමන්ට් එකක් පැවැත්වුණා. නමුත් මේ තරගාවලිය අර හිතපු තරම්ම ජනතාව අතරට ගෙනියන්න විශේෂයෙන්ම අනුග්‍රාහකයන් ක්‍රිකට් ක්‍රීඩාවත් එක්ක බැඳිච්ච පුද්ගලයන්ව ඒකරාශී කරන්නට සමත් වුණේ නැහැ. ඒ නිසා අර මංජුලා කලින් කිව්වා වගේ ටෙස්ට් ක්‍රිකට් වලින් අපි ආවා එක්දින තරඟවලට. ඊට පස්සේ පිජාමා ක්‍රිකට් හඳුන්වා දුන්නා. හොඳ ආකර්ෂණයක් ආවා ලෝකෙ තුළම. අර ෂණික ලෝකයේම ෂණික ආහාර පවා ෂණික බවට පත් වෙද්දී ෂණික විසඳුම හම්බෙන තරගයක් විදිහට ඩබල් විකට් ටූර්නමන්ට් 6 සයිඩ් ටූර්නමන්ට් කියන දේ යම් ආකාරයකට අර අවශ්‍ය ප්‍රශ්නට විසඳුමක් ලබා දුන්නේ නැහැ. ඒ නිසා තමයි පසු කාලීනව මේ T20 ක්‍රිකට් ඉතාමත් ජනප්‍රිය වෙන්නේ. මංජුල මගේ මතකයක් තියෙනවා මං නිවැරදිද දන්නේ නැහැ. දැන් 2002 වසරේදී එංගලන්තයේදී ප්‍රාන්ත තරගාවලියක් එක්කනේ T20 තරඟ ආරම්භ වෙන්නේ. මට මතකයි 90 දශකයේ අගභාගයේදී මම සමහරට මම වැරදි වෙන්න පුළුවන්. අරවින්ද සිල්වා සහභාගී වුණා එංගලන්තයේ ආරාධිත ක්‍රිකට් තරගයකට. මේ මට මතක විදිහට කාට හරි ආධාර කිරීම පිණිස සංවිධානය කරපු ප්‍රදර්ශනාත්මක තරගයක්. මේ ක්‍රීඩා පිටියට වහලෙකුත් තිබුණා මට මතකයි. ඒ වෙලේ ක්‍රීඩා කළේ T20 තරගයක්ද කියන සැකය තුලත් මම ඉන්නවා. මංජුල මම හිතන්නේ මේ හොඳ දෙයක් ඔත්තුවක් දුන්නේ. අපි ඒක හොයාගෙන යමු. Clifford, anything to add? Because now you are talking about T20 cricket, but I think you have knowledge on that particular game as well. Why don't you add something to this talk? Guys, it's quite interesting. I'm very amazed by Manjula's knowledge and what Dharashana is adding on to it. So actually, in 2003, ECB introduced the T20. So that was the birth of T20. But however, the first game was played between Australia and New Zealand. So that was way back in 2006, if I'm not mistaken.
But all in all, it took almost a decade for the T20 to become very popular, because at that time still the 50 overs game was very popular. The multiple tournaments, the Benson Hedges tournaments taking place, colorful kits were coming in, and the white ball was there, and pretty much each and every game was covered on telly, replays, a lot of technical aspects coming into the game in terms of media presentation as well. So the whole concept of cricket changed over a period of a decade, which took some time for this format to get popularized. But having said that, adding more commercial value into it and a lot of commercial licensing opportunities, this game became very, very, very popular. Like we said, yes, Sri Lanka was doing quite good in the short formats, and we are quite popular with that because we had this hard-hitting habit. We had fantastic batsmen like Sana Jayasuriya, Aravinda De Silva, Kalu Vitarana, and the six-side cricket was very popular. And forget about on the global stage, but even in local tournaments, six-a-side cricket is very popular. Right? Wherever you go, you find quite a number of, in fact, a lot of number of softball cricket. Then again, schools six-a-side tournaments. These were very popular. So that also automatically contributed for our players, or rather the Sri Lankan mentality, to transform into to adapt and play into a T20 scenario. But also in the meantime, even if T20 was not invented, with so much of other sports which is becoming very popular with short form, 50 overs was becoming anyway a little bit of boring adventure. But this is something nice, and now it is one of the most popular sports in the world. So T20, yes, it is going to be quite interesting, but I'm not sure whether as fans we might get bored or may not, and I'm not sure whether there's going to be another format. But what they're doing quite often is trying to fine-tune the game, right, by bringing in a lot of technical aspects into it, which is something nice. So all in all, if you put it in a nutshell, yes, T20's birth was way back in 2003, but it took almost a decade to grow itself and become popular. But now that is the game in terms of cricket. Hishan මේ ක්ලිෆර්ඩ් කිව්ව දේත් එක්ක ගත්තොත් එහෙම ක්ලිෆර්ඩ් පැහැදිලිව සඳහන් කරන්නේ මේ ක්‍රීඩාවට වාණිජ්‍යමය වටිනාකමක් ලබා දීම, කමර්ෂියල් වැලියු එකක් ලබා දීම කියන කාරණාත් එක්ක ගත්තාම මංජුල මගෙත් එක්ක මම හිතන එකඟ වෙයි කියලා. මේ තුල T20 ක්‍රිකට් ක්‍රීඩාව පැහැදිලි වෙනසක් කරනවා. අපි උදාහරණයකට ගත්තොත් එහෙම ටෙස්ට් තරගාවලියකදී අනුග්‍රාහකයන් කොච්චර මුදලක් වැය කරන්නට සූදානම්ද? උතරම් ප්‍රමාණයක අනුග්‍රාහකයන් ටෙස්ට් තරගාවලියකදී එකතු වෙනවද? මේත් එක්ක සාපේක්ෂව ගත්තාම මීට වඩා වැඩි ප්‍රමාණයක් අනුග්‍රාහකයන් එකතු වෙනවා සහ වැඩි මුදලක් වැය කරනවා මේ T20 ක්‍රීඩාවත් එක්ක. ඒ නිසා සමස්තයක් විදිහට ගත්තහම ක්‍රිකට් ක්‍රීඩාව තුළ ආයෝජනය, ලෝකයේ තුලම ක්‍රිකට් ක්‍රීඩාව තුළ ආයෝජන ඉහළ යන්නට T20 ක්‍රිකට් ක්‍රීඩාව යම් ආකාරයක පිටිපහලක් වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් කෙනෙකුට තර්ක කරන්න පුළුවන් මේ නිසා ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට තිබෙනා ප්‍රමුඛතාව, ක්‍රිකට් ක්‍රීඩාවේ නියමිත ගුණය, ඒ නියමිත ජීවිතත්වය තියෙන ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාව තුළ මේකට යම් ආකාරයක හානියක් වෙනවා කියලා කෙනෙකුට තර්ක කරන්න පුළුවන්. ඒකම දර්ශන දැන් ඔකට අපි සාමාන්‍යයෙන් ෆ්‍රැන්චයිස් අනුග්‍රාහකයන් එක්ක ක්‍රීඩා කිරීම ගැන කතා කරද්දී දැන් සමහරවිට තර්ක කරන්න පුළුවන් මේ ක්‍රීඩාවත් එක්ක මුදල් සංසරණය වීම තුළ යම්කිසි ආකාරයක පරිහානියකට සිද්ධ වුණාද කියන එකක්. ඒතකොට මේ එන්නම මේ ක්‍රීඩාවත් එක්ක වෙනස් වෙනකොට දර්ශන දැන් මේකට මන්දිර මොනවද හිතන්නේ? මේ ගනුදෙනුවක් දෙන්නේ අපි ක්‍රීඩකයන් මුලට ගන්නවා, කණ්ඩායම් පිටට ගන්නවා, තරගවලට සහභාගී වෙන්න කණ්ඩායම් වලට ප්‍රමුඛ ස්ථාන ද වියදම් කරනවා. මොකද මේක ලොකු ව්‍යාපාරයක් බවට දැන් පරිවර්තිත වෙලා තියෙන එකත් එකකින්. මොකද ක්‍රීඩකයන්ට වැඩි අවස්ථාවක් උදාන විශේෂයෙන්ම සාමාන්‍ය ප්‍රමාණයක ඉන්න රටක ඉන්න ක්‍රීඩකෙක්ට වැඩි ලීග් ප්‍රමාණයක් ගහන්න අවස්ථාව ලැබෙනවා. මේ තුල යම් කිසි ආකාරයක අපි දකින්න විදිහ වෙනස් වෙන්න පුළුවන්. ඔබට යමක් එකතු කරන්න පුළුවන් මේ පැවැත්ම පිළිබඳව, මේ විශේෂයෙන්ම හික්මීම, විනය මේ පිළිබඳව කතා කරනකොට මංජුල ඇත්තටම මේ හිෂාන් දර්ශන මේ ක්‍රිකට් මතකද දැන් මේ IPL පටන් ගන්න කලින් කපිල් දේව තමයි මේ 20 ක්‍රිකට් මේ ඉන්දියාවට අරගෙන එන්නේ.
හැබැයි ඉන්දියා ක්‍රිකට් පාලක මණ්ඩලය බොහොම දුරදක්නා නුවණින් ඒක නතර කරලා ඔවුන් අතට ගන්නවා මේ 2020 තරග රටාවේ තමුන්ගේ ආධිපත්‍යය. මොකද මේ දැවැන්ත මුදල් සම්භාරයක් ඉපිය හැකි වටපිටාව මොකක්ද මේ ෆ්‍රේම් එක හදලා දුන්නා කපිල් දේව්. ඒක ඊට පස්සේ තමන්ගේ නීතිමය පැත්තට අරගෙන තමුන් අතට ගන්නට ඉන්දියා ක්‍රිකට් පාලක මණ්ඩලය සමත් වුණා. CPL උන් තහනම් කරා. මොකද මාවනතපත් පවයට ක්‍රීඩා කළා. හැබැයි දැන් අතරම මේ හිෂාන් අහපු ප්‍රශ්න දැන් මේ හරහා අපි දැක්කා ඉන්දියාව තුළ කොතරම් IPL හරහා දූෂණ වංචා සිදු වුණාද කියන කාරණාව එළියට ආවනේ. සමහර කණ්ඩායම්වල හිමිකරුවන්ට හිමිකාරීත්වය නැති වුණා. සමහර අයට ජීවිතාන්තය දක්වා ක්‍රිකට් පරිශ්‍රයකට ඇතුළු වීම තහනම් කරා. මෙහෙම වටපිටාවක් තියෙනවා. හැබැයි එකක් ඉන්දියාවේ අපි හැමදාම දකින අහන දේවල් වලට වඩා ඔවුන්ගේ මේ අධිකරණ පද්ධතිය අතිශය විශ්වාසදායී, ඒ වගේම එය ප්‍රබලයි. ඒ නිසා තමයි මේ නීති රාමු තුලත් මේක මේ IPL තරග රටාව හරහා 2020 රටාව තුල ආරක්ෂිත බැම්මක් සකස් කර ගන්නට දැනට සමත් වෙලා තියෙනවා. හැබැයි හිෂාන් අහපු දේ ඇත්තටම කිව්වොත් එහෙම ක්‍රීඩකින් නොදන්නා දැවැන්ත පිරිසකට එක්ස්පෝස් වීම ප්‍රශ්නයක් තියෙනවා. ඔවුන් දැන් මේ ක්‍රීඩකින්ව පාවිච්චි කරනවා තමුන්ගේ ප්‍රවර්තනවලට. ඔවුන් එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එකට මූව් වෙනවා. මෙහෙම ගියාම මේක කොතනින්ද නතර වෙන්නේ කියන ප්‍රශ්නාර්ථ එනවා. ක්‍රීඩකින් වටිනාකමක් එනවා, උන්ට මුදල් වල වටිනාකමක් එනවා. දැවැන්ත පිරිස ලංකාවේ ලංකා ප්‍රීමියර් ලීග් හරහත් IPL හරහත් බොහෝ පිරිසකට යම් යම් දේවල් සිද්ධ වුණා. නමුත් මේ හරහා සම්බන්ධතා ජාලය එන්නේ කොතනද කියන කාරණාව තුළ අවධානමක් තියෙනවා. මත ඒ නිසාම තමයි ICC ඇන්ටි කරප්ෂන් යුනිට් එක බොහොම සාවධානව මේ කරුණු දිහා බලාගෙන ඉන්නේ. හැබැයි ඉතින් අර වැල යන අතර මැස්ස ගහන්න ඕනේ කියනවා වගේ අපිට මේ මිදෙන්න බෑනේ. මුළු ලෝකෙම ලීග් තියෙනවා. ඒ හරහා ගිය ක්‍රීඩකයන් හඳුනා ගන්නවා. මේ තරගකාරී රටාව හඳුනා ගන්න. දැන් අපි කියන කාරණාවනේ අපේ ක්‍රීඩකින්ට ජාත්‍යන්තර අත්දැකීම් නෑ තාම. මේ 2020 ලෝක කුසලණයට යද්දී මේ ලීග් තරගවල අත්දැකීම් තියෙන කී දෙනාට දෙයිනොත් මේ තරගකාරී 2020 ක්‍රිකට් රටාව තුළ එක්ස්පෝස් වෙලා ඉන්නේ කී දෙනායිද කණ්ඩායම ඉන්නේ. එහෙම නොවෙන්න කාරණා ගොඩක් තිබ්බනේ. අපි සෑහෙන කියපු දෙයක් නේ ලංකාවේ ඇයි මේ තරගකාරී ලීග් එකක් නැත්තේ මේ ක්‍රීඩකින්ට පුරුදු කරුවන්ට හැම කෙනාට මේ එක්ස්පෝස් එක ගන්න. ඉතින් ඒක අපිට ලැබිය යුතුයි. මම හිතන්නේ අන්න එතනදී ICC ඇන්ටි කරප්ෂන් යුනිට් එක බොහොම සීරුවෙන් ඉන්නවා වගේම මම ශ්‍රී ලංකා ක්‍රිකට් පාලක මණ්ඩලය මේ පිළිබඳව වැඩි අවධානය යොමු යුතුයි. ඒ වගේම මම හිතන්නේ විශේෂයෙන්ම ප්ලේයර්ස් වගේ මැනේජර්ස් දාත ගොඩක් කතා වෙන කාරණාවක් මෙන්න මේ කාරණාව. මේ කලමනාකරුවන් කාත් එක්කද මූ වෙන්නේ, ඔවුන් මොනවද කටයුතු කරන්නේ, උතනද මේ ඉන්නේ කියන කාරණාව බලා කියාගත යුතුයි. මේක හරියට අර දැලිපියෙන් කිරි කනවා වගේ වැඩක්. Clifford, why don't you add something? Because now, as Manjula said, this kind of games or the tournaments will expose young talent to come in, and they have plenty of chance to come in. Now, Sri Lanka also adapting this kind of tournament locally. How do you analyze this situation? Now, you have plenty of leagues coming up, or there are many things planning out to be in the future. What do you think that we are going for the second kind of tournament in Sri Lanka within another months or time? How do you analyze this situation with the international exposure and the local tournament itself, Clifford? Well, if you look at the as an international tournament, you get the best playing in there, and also the format is very small. It is not a big 50 over or test match format, so therefore you get more games and therefore more opportunities, and which also gives more teams coming in. That also gives the opportunities for the investors, especially the sponsors, to pump in money. And if you take a 50 over game or a 50 over tournament, probably except for the World Cup, you pay a triangular tournament, right? Maybe maximum 4 teams involved. But here, if you look at a T20 tournament, probably you'll get 5 to 8 teams, or maybe even 10 teams in certain countries. So which gives more opportunities for the players to come in. And also, when you get that, you also get the best players coming in to play at the very, very, very highest level. So whoever walks in there, they are compelled to perform, they are compelled to deliver, they are compelled to learn, and they have to be the best. And also, if you look at the structure itself, or rather the game demands everybody to do everything.
Yes, you do have specialist batsmen, and also you do have specialist bowlers, but in the T20 arena you find more best all-rounders, right? So that is something, which is very important for the game. Also, going back to the commercial value I was talking about, TV rights especially, which brings in the big money, and like Manjula said, the ICL, which was created by Kapil Dev, and also that is another TV channel joining in. BCCI, they took it in a different way and they formed their own league, and we saw the controversies, and there was a lot of money coming in, and the anti-corruption was, they were looking at it, and ICC was specially compelled to form this anti-corruption unit to look at the amount of money which is being exchanged. So this gives the opportunity for the players also to make a living, and we know for a fact quite a lot of players who are playing in the longer format, 50 overs or maybe test, or maybe those who retired from test, they were focusing on 50 overs, and they completely gave up those formats and they were focusing only in T20. Why? Because it's a short format and they get to play in different leagues throughout the year, and that's better remuneration. And in terms of the talent, yes, you get to play with the best, and there are so many leagues. You have leagues in South Africa, Pakistan, Bangladesh, and also Australia, the Big Bash League, and obviously the IPL, and Sri Lanka also following the same format, and we are producing players. So this gives the best talent to play at a highest level, and at always they have to deliver consistently, so which also brings you the best out of it. So something that we have to appreciate, whoever the ECB who try to form this for entertainment purpose, but actually that is benefiting the players. Darshana, what a kata hagen in the kata Manjula api Darshana tena cricket පිළිබඳ ලොකු විශාල දැනුමක් Darshana මම හිතන්නේ අපි ඉස්සරහට කතා කරමු ඒ ගැන මොකද ඒක පොඩක් රහසක් විදිහට තියෙන්නේ Darshana වඩා ඉස්සරහට cricket ගැන කරන්න කියලා අපි Darshana මොකද මේ සහසම්බන්ධ දැන් ඔබ දැන් අපි ඊළඟට ලෝක කුසලාන හැම දෙයක්ම එද්දී මේ ක්‍රීඩකයන්ගේ විනය පිළිබඳවත් යම් විශාකාරයක දැන් Clifford උඩයි එයා කතා කරේ ඒ පිළිබඳ මේ ඇන්ටි කරප්ෂන් එක තියෙනවා ඒ හරහා මුදල් ගලා යමු තුන Darshana එකතු කරන්න මොනවද තියෙන්නේ Hishan, අපිට මතක ඇති ක්ලිෆර්ඩ්ටත් මංජුලටත් මතක ඇති මේ 1980 දශකයේ අගභාගයේ ජාතික රූපවාහිනියේ විකාශය වුණා නාට්‍යයක් මැණික් නදිය ගලා බසී කියලා. මේක මේ නාට්‍ය කතා තේමා වුණේ බොහොම ආදරෙන් හිටපු පවුලක් ඒ ස්වාමි පුරුෂයාගේ වෘත්තිය වුණේ ඔහු මැණික් පසලක සුළු සේවකයෙක් විදිහට කටයුතු කරනවා. අවසානයේ ඔහුට ලොකු මැණිකක් ලැබෙනවා. මේ මැණික ලැබුණට පස්සේ ඔහුගේ ජීවිතය වෙනස් වෙන්නේ කොහොමද? ඔහු නගරයට යනවා, යාන වාහන ගන්නවා, සම්බන්ධතා ඇති කරනවා, සමාජ සම්බන්ධතා, මේව සමහරට යහපත් සම්බන්ධතා වෙන්න පුළුවන්, අයහපත් සම්බන්ධතා වෙන්න පුළුවන්. මේ තුල ඔහුගේ පෞල් සංස්ථාවේ බිඳ වැටෙන දේ පිළිබඳව අපි කතා කරනවා. මේ නාට්‍යයේදී. මම අහන්නේ මෙතන ප්‍රශ්නය උනේ මේ පෞල් සංස්ථාවේ බිඳ වැටෙන්න මැණික් නදිය ගලාබසී කියන නාට්‍ය කතා තේමාව තුළ හේතුව වෙන්නේ මේ පුද්ගලයාගේ චර්යාවේ තිබෙනා වූ අයහපත් තත්ත්වයන් ඔහු නව තත්ත්වයට ගැලපෙන විදිහට හැසිරෙන්නේ නැතිකම නිසාද එහෙම නැත්නම් වැරද්ද මැණික ලැබිච්ච එකද? මැණික ලැබිච්ච එක වරදක් නෙමෙයි. මේ මැණික ලැබුණට පස්සේ මේ මැණිකේ ප්‍රයෝජනීය ලබාගෙන තමන්ටත් තමන්ගේ පවුලේ සමාජිකයන්ටත් ඥාති හිත මිත්‍රාදීන්ටත් රටටත් කොතරම් යහපතක් කොට කරන්න තිබුණාද? ඔහුගේ කළමනාකරණ තියෙන දුර්වලතාවයක් නිසා තමයි ඔහු මේ මොහොතේදී කඩා වැටෙන්නේ. ක්‍රිකට් ක්‍රීඩාව පැත්තෙන් ගත්තත් මේක ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ මැණිකක්. ලෝකයේ දෙවනියට ජනප්‍රිය ක්‍රීඩාව පාපන්දුවට අමතරව 2014 පාපන්දු ලෝක කුසලානයේ නරඹනවා බිලියන 3.2ක්. ඒ වගේම 2018 බිලියන 3.5ක් ක්‍රීඩාවලින් මේ තරගය නරඹනවා තරගාවලිය. අපි ක්‍රිකට් පැත්තෙන් ගත්තාම 2015 බිලියන 1.5ක් නරඹනවා. සහ 2019 බිලියන 1.6ක් මේ ලෝක කුසලානයේ නරඹනවා. ක්‍රීඩාවලින් වැඩි වැඩියෙන් පැමිණීම, ආයෝජකයන් ක්‍රීඩාව තුළ ආයෝජනය කිරීම මේ හැම දෙයක්ම ක්‍රීඩාවේ ඉදිරි ගමනට යහපත් විදියට බලපානවා. ක්‍රිකට් ක්‍රීඩාව තුළ වැය කරන මුදල්, ආයෝජනය කරන මුදල් තුළ අර හද්දා පිටිසර ගමක තිබෙන ක්‍රීඩා පිටියක තනකොළ හිටවන මිනිස්සයාගේ පවුල රැක ගන්නවා.
ඔවුන්ගේ ජීවන තත්ත්වය නගා හිටවන්නට හේතු වෙන ඔවුන්ගේ දරුවන්ට අවශ්‍ය දේවල් ටික සපයනවා. ඉතින් ක්‍රීඩාව කියන්නේ මේ ලෝකයක මිනිසුන් ජීවත් කරන යම් ආකාරයක සිද්ධීන් මාලාවක්, යම් ආකාරයක මම කලින් වගේ වටිනා මැණිකක් සහ ඉදිරියට ක්‍රිකට් විතරක් නෙමෙයි ක්‍රීඩාව කියන්නේ ක්‍රීඩාවෙන් ඔබට ගිය කර්මාන්තයක් බවට පත් වෙලා තියෙනවා. ජාතික නිෂ්පාදිතයට ඕනෑම රටක ආදායමක් ලබා දෙන කර්මාන්තයක් බවට පත් වෙලා තිබෙනවා. ඒ නිසා අපි සියලුම දෙනාගේ ක්‍රීඩාවත් එක්ක එකතු වෙනවා ක්‍රීඩා ලෝලීන්, ඒ වගේම ක්‍රීඩකයන්, පරිපාලකයන්, ස්වේච්ඡා ආයතන, අමාත්‍යාංශ, ඇසෝසියේෂන්, මේ හැම කෙනෙක්ම මාධ්‍ය, මේ හැම කෙනෙක්ම එකතු වෙනවා. මේ හැමෝම එකතු වෙලා මේ වටිනා මැණික එහෙම නැත්නම් මේ දියමන්තිය ආරක්ෂා කරගැනීමේ වගකීමෙන් යුතුව කටයුතු කරන්න ඕන. මැණික ලැබීම නෙමේ වැරද්ද. දර්ශන විසින් දාර්ශනික විදිහට කරුණු පැහැදිලි කරනවා වගේ දැන් අපිට මේ කතාබය මං කියවර දුටු පැත්ත නොදුටු පැත්ත අතුලාන්තය හැම දෙයක්ම අපි ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අද ආරම්භක වැඩසටහන ඔස්සේ අපි බලාපොරොත්තු වෙන්නේ T20 වලට ප්‍රවේශයක් ලබා දෙන්න. මංජුල දැන් දර්ශන කියපුවාර දාර්ශනික අදහසට ඔබ එකඟද නැත්නම් වරක් අදහසක් තියෙනවද? පැහැදිලි හිෂාන්. දැන් අපි ඉතිහාසය අරන් බැලුවොත් T20 එන්න කලින් වුණත් මේ ක්‍රීඩකයා හැලහැප්පීම්, මතිමතාන්තර ඝට්ටනයන්, පාලක මණ්ඩල සමග ඝට්ටනයන් කොහොම තිබ්බා ක්‍රීඩාවට. එතකොට මේ ඉසබීජ එන්න පටන් ගත්තේ T20 හරහා කියලා කවුරුයි කියනවා නම් ඒක වැරදි. කලිනුත් යම් සිදුවීම් මේ ක්‍රීඩාවේ ආරම්භයත් එක්කම ඉසබීජ තියෙනවා. පොළේ අපිට මතක නම් අපි කැරලි ටෙස්ට් වරම් දිනා ගැනීමෙන් පස්සේ එතකොට මේකත් මේ ඔය කියන කතන්දරයක කොටසක් නෙවේද? මුදල් මත ඔවුන්ට ලබා දුන් බලාපොරොත්තු යන්න සාධාරණ හේතු තිබුණා ඒ දක්ෂ ක්‍රීඩකයන්. හැබැයි ඔවුන් යනවා තමන්ගේ ජීවිතය උකස් කරලා වසර 25ක තරඟ තහනමකට එනවා ජීවිතාන්තය දක්වා. ඇතැම් විට සමහර වෙලාවට තරඟ තහනම් පැනවෙනවා. ඉතින් මේ අද මේ මොහොතේ හොඳද නරකද ගලප ගන්න නෙමෙයි. නමුත් එහෙම වටපිටාවක් තිබුණා. ඒක ක්‍රීඩකින්ට උනත් තමුන්ගේ ඉදිරි ගමන ගැන තමුන්ගේ පිළිබඳව ප්‍රශ්නයක් තිබුණා. මේ මෙච්චර දුරට ක්‍රීඩාවෙන් මුදල් උපයන්න පුළුවන් වෙයිද? තමුන්ගේ ගියක් වාහනයක් ගැනීමේ සිහිනය මත මේ 80 දශකයේ මුල මේ දක්ෂ ක්‍රීඩකයන් මේ අවදානම් ගමන යනවා. රටට අහිතකර ප්‍රතිඵලය බවට පරිවර්තනය වෙන්නේ ලංකාවේ ක්‍රිකට් ගව්ගාණක් ආපස්සට යන එක. කියන්න උත්සාහ කරේ ඉතිහාසයේ පටන්ම මේ කාරණා බැඳලා තියෙනවා. බලන්න එතකොට ලංකාවේ ක්‍රිකට් පාලක මණ්ඩලයේ සභාපතිවරයා හිටියේ ගාමිණී දිසානායක මහත්මයා. දක්ෂ පරිපාලකයෙක් හැටියට තමයි එතුමන් ප්‍රචලිත මේ ක්‍රිකට් පාලක මණ්ඩලය හරහා. එතුමන් බොහොම පැහැදිලි තීන්දුවක් ගන්නවා මේ කාරණාව සම්බන්ධව. මම ඕක ලියනවා අට්ටාලිය පොතට ගාමිණී දිසානායක මහත්තයා දුම්වල වරම අතට ගත්තයි කියලා. හැබැයි මට ඒකට සෑහෙන හොඳට මට ඒ වචනෙටම ගේන්ස් කතා කරන අපේ ප්‍රේමසර ආපාසික මහත්මයා බොහොම ගෞරවයෙන් සිහිපත් කරන්න ඕන. තුමන් මට පෙන්වලා දෙන ඉතිහාසයේ කරුණු කාරණා සිද්ධ වෙච්ච විදි. එතකොට ගාමිණී දිසානායක මහත්මයා සමහරක් වෙලාවට මේ කරපු දේ තුල අද තර්ක කරන්නට පුළුවන් කෙනෙක්ට අයියෝ මේ ක්‍රීඩකින්ට අවුරුදු ගානකට මේක නැති වුණානේ මෙහෙමයි කියලා. හැබැයි මේ ක්‍රීඩක විනය කියන දේ රට වෙනුවෙන් ඔබ ක්‍රීඩා කළ යුත්තේ කියන දේ එතුමන් පැහැදිලි ලෙස කියලා දුන්නේ නැද්ද බාල පරම්පරාවට? අර්ජුන රණතුංග බොහොම ගැටවර අවදියේ හිටියේ. ඔහු පසු කාලිනව ලංකාව මෙතෙක් ගත්ත විශාලතම කුසලානය ලංකාවට අරගෙන දෙනවා. අතිශය බොහොම මේ හොඳ වටපිටාවක විනයවත් කණ්ඩායමක් නිර්මාණය කරනවා. එතකොට මම කියන්න උත්සාහ කරන්නේ මොන තරම් අපිට ඔය විලාසිතාවත් මොන තරම් මේ ක්‍රිකට් ක්‍රීඩාවට දූෂණ කරප්ෂන්ස් එන්න පටන් ගත්තත් පරිපාලනය ස්ථාවර නම් දර්ශන කිව්වා වගේ මේක මැණික ආරක්ෂා කරගන්න. මැණික ආරක්ෂා කරගන්න නම් ඔය වටපිටාව සියල්ල ස්ථාවර වෙන්න ඕනේ. ඉන්දියාව කියලා කියන්නේ අපි චිත්‍රපටවල දකිනවානේ හොලිවුඩ් මේ දමිළ චිත්‍රපටවල කොච්චර කරප්ෂන්ස් තියෙන රටක්, කොච්චර දූෂණ වංචා තියෙන රටක්ද. හැබැයි ඔවුන්ගේ ශ්‍රේෂ්ඨාධිකරණයට මේ දූෂණ වංචාව එන්න දුන්නේ නැහැනේ. එහි ප්‍රතිඵලය වෙන්නේ මොකක්ද? ඔබ මේ ක්‍රිකට් ක්‍රීඩාව තුළ ඔවුන් මේ සුරක්ෂිත කරගන්නට සමත් වෙලා තියෙනවානේ. මම කියන්න උත්සාහ කරේ දර්ශනට මම එකගයි 100%ක්. මම දන්නේ පරිපාලනීය ස්ථාවර නම්
ක්‍රීඩකින්ට අවශ්‍ය විදිහට පිටුම් ගහන්න දෙන්නේ නැත්තම් මේ මොන දේ ආවත් ඒක කලබනාකරණය කරගන්න. Clifford, to summarize the whole setup for today's program, why don't you add something to it? Do you agree with Manjula? Because he said 25 years is when you say maybe a half of life for a particular person. But at that time, it may be a tough decision to take at that time. But if you take the recent past, the decisions that have been taken place might have affected badly on the junior level. Agree or disagree? Well, very much agree with Manjula, because I think that was the right decision. See, even now, if you look at these, with so much of exposure, because those days we didn't have much exposure and there was not much of guidance, right? Whatever you've been brought up, the way you've been brought up, that's what you see. But now, also Dharashana very nicely related a story with the precious stone. Sometimes when you have those so much of big money coming in, you might know what you're going to do, and probably we might not have had proper guidance, proper advice, proper investment platforms. But right now you have all those sources where you can utilize your funds, what you're going to do, how you're going to manage yourself. There are players, when you get big money coming in, they buy cars, they buy houses, they buy properties, they invest. But also there are other players who invest on a good fitness coach, who invest on a private coach, a personal trainer, right? They take care of themselves and they want to maintain their professionalism and the standards to improve to the next level. So these kind of guidance probably, I'm not saying we never thought about it at that time, but right now, yes, we have the resources, we have the tools, we have support, and we have seen and learned what has happened in the past and also what is currently happening. So it is a good decision, I would say. And moving forward also, if you look at it, it's going to be even more bigger than what we're seeing right now. Right? It's not only in terms of money, but also the exposure, the popularity, the fame what you get, and you have to learn how to live with that. And we have the resources right now. Our players are doing it very nicely. We have had fantastic players like Malinga, Murali, Sangakkara, Mahela. They have performed at that highest level, and we see how the role models they have become now, which is something nice. Crick chat අපි සමාරම්භක වැඩසටහන සමග එකතුනේ මංජුලා ක්ලිෆර්ඩ් දර්ශන අපි තවදුරටත් අපේ තවුරුදු කීප දෙනෙක් එක්ක මේ ගැන කතා කරමු. ඒක සාමාන්‍ය සම්ප්‍රදායික කතා බහට ඔබට ගිය යමක් අපි එකතු කරන්න අද ලැබුණා නම් මම හිතනවා T20 ක්‍රික් චැට් තුලින් ශ්‍රී ලංකා ස්පෝර්ට්ස් ලැබපු ජයග්‍රහණයක් කියලා අපි සියලු දෙනාම එකතු වෙලා මේ ක්‍රීඩාව ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන ඉදිරි වැඩසටහනවලදී අපි ආරාධනා කරනවා අප සමග එක්වෙන්න කියලා. ඔබ සියලු දෙනාටම ආයුබෝවන් කියලා අපි සමුගන්නවා. දර්ශන, ක්ලිෆර්ඩ්, මංජුලා නැවතත් ඔබට ස්තුතියි. අපි තවත් දවසක මුණ ගැහෙමු.